hello everyone මේ මගේ ටීම් එකට අද අලුතෙන් එක්කෙනෙක් ගත්තා. අද තමයි ආවේ. යා තාම ලැජ්ජයි කැමරාකට එන්න. ඉතින් මේ මගේ ඉන්න මේ කුමුද කිව්වා එන්න. මොකද්ද කිව්වේ? මම හිතන විදිහට එයා හොඳයි. ඔව් මම හිතන විදිහට මට හොරෙන් කිව්වේ. යාට හොරෙන් කිව්වේ. මම හිතන විදිහට එයා හොඳයි. ඈ මේ කොහොමද ඒක කියන්නේ? මම හිතන විදිහට කියලා කොහොමද කියන්නේ? දැන් මම හිතනවා කියන්නේ I think. මම හිතන විදිහට කියන්නේ as I think. as I think. අනේ මම හිතන විදිහට as I think. එයා හොඳයි කියන්නේ he is good. මම හිතන විදිහට එයා හොඳයි as I think he is good. නේ? Yes, he is really good. මම හිතන විදිහට එයා ලස්සනයි. කොහොමද කියන්නේ? As I think she is beautiful. She is nice. මම හිතන විදිහට එයා හොඳයි. අන්න ඒ වගේ. මම හිතන විදිහට මේ ආණ්ඩුව හොඳයි. ඔය example එක කරේ don't worry. මම හිතන විදිහට කොහොමද කියන්නේ? As I think this government is good. අනේ හොඳ නැත්නම් as I think this government is not good. හොඳ නැහැ. නැත්නම් මම හිතන විදිහට මේ ආණ්ඩුව ගන්න දෙයක් නැහැ. එහෙම කියනවනේ as I think this government is really bad. කැමති එකක් use කරන්න. but anyway මට මෙතන උගන්වන්න ඕනේ මම හිතන විදිහට කියන එක. දැන් ඒක මට කැමති එකක් දාගන්න. මම කියනවා මම දන්න විදිහට කොහොමද කියන්නේ? as I know මම දන්න විදිහට. මම විශ්වාස කරන විදිහට as I believe මම විශ්වාස කරන විදිහට එයා එයි as I believe he will come. අනේ මම විශ්වාස කරන විදිහට එයා විභාගේ පාස් වෙයි as I believe he will pass the exam. මම විශ්වාස කරන විදිහට එයාට කැමති වෙයි as I believe he will like you. clear? interesting නේ? හරි දාන්න examples දාන්න මේ මම බලන්නම් වැරදි නම් that's it. okay guys, then see you in the next video. Spoken English by Malith Kodagoda. Sampradayika Ingrisi ඉගැන්වීම් කලාවෙන් ඔබට